Hello guys, ඔයත් WhatsApp පාවිච්චි කරනවා නම් අනිවාර්යෙන් මේක දැනගෙන ඉන්න ඕනේ. ඉතින් අනිවාර්යෙන් ඔයා WhatsApp පාවිච්චි කරගෙන ඉන්නම් ඔයාගේ WhatsApp එකේ ඉතින් අලුත්ම අප්ඩේට් එක ඉතින් ඔයා අනිවාර්යෙන් මේක ගැන දැනගන්න අනිවාර්යෙන් වීඩියෝ එක තවද දිගටම බලන්න skip නොකර බලන්න අනිවාර්යෙන්ම subscribe කරලා තියාගන්න අනිවාර්යෙන් bell icon එක click කරලා තියාගෙන ඉන්න guys අපි යමු වීඩියෝ එකට. හරි ඔයා ඉස්සෙල්ලාම කරගන්න ඕනේ ඔයාගේ WhatsApp එක අප්ඩේට් කරගන්න ඕනේ. ඔයා WhatsApp එක අප්ඩේට් කරලා නැත්නම් ඔයාට මේ ෆීචර්ස් බලා ගන්න හම්බෙන්නේ නැහැ. ඉස්සෙල්ලාම කරන්න ඕනේ ඔයා Play Store එකට ගිහිල්ලා නැත්නම් ඔයා App Store එකට ගිහිල්ලා ඔයාගේ WhatsApp එක අප්ඩේට් කරගන්න ඕනේ. මෙන්න මේ විදිහට ඔයාගේ WhatsApp එක අප්ඩේට් කරලා නැත්නම් අනිවාර්යෙන් WhatsApp එක මෙන්න මේ විදිහට අප්ඩේට් කරගන්න. ඊට පස්සේ ඔයා මෙතනින් ඒක WhatsApp එක ඕපන් කරගන්න. හරි. ඊට පස්සේ WhatsApp එක ඕපන් කරගත්තට පස්සේ දැන් ඔයාට දැන් chat එක ලොක් කරගන්න ඕන නම් ඔයාට chat එකක් ලොක් කරගන්න ඔයාගේ chat එකට යන්න ඕනේ අවශ්‍ය chat එකට. ඊට පස්සේ මෙතන මේ dot තුන උඩ ක්ලික් කරලා මේකේ තියෙනවා view contact වලට ගිහිල්ලා ඊට පස්සේ ඔයාලා බලා ගන්න හම්බ වෙනවා මෙන්න මේ හරියේ chat lock කියලා තියෙනවා. ඔයා එතන chat lock ක්ලික් කරලා ඉතින් chat lock with password ඉතින් මම මගේ password එක දාලා ඉතින් ඔයාලා fingerprint එකක් ඉතින් එක්ක ඒ වගේ ඇති සාමාන්‍යයෙන් දැන් මම මගේ පාස්වර්ඩ් එක මෙතන ගහනවා. ඊට මෙතන හරි view දැන් ඔයාලා බලා ගන්න මෙන්න මේ විදිහට. හරි ඊට පස්සේ ඔයාලට මගේ chat එක බලා ගන්න හම්බෙන්නේ මෙතන මේ විදිහට ලොකට් chat කියලා තියෙනවා. ඉතින් දැන් ඒකට යන්න පුළුවන්. මට ඒතර වෙන කාටවත් මගේ chat එකට යන්න බෑ. මොකද මම පාස්වර්ඩ් එකක් දාලා තින්නේ. ඒකට යන්න පුළුවන් මට විතරයි. මම මෙහෙම ගහලා මගේ පාස්වර්ඩ් එක දාලා මෙන්න මේ විදිහට chat එකට යනවා. හරියට පස්සේ අපිට දැන් ඒ ලොක් එක අයින් කරගන්න ඕනේ. ආයෙත් ඔයා මෙන්න මේ විදිහට ඔයාගේ chat එකට ගිහිල්ලා මේ dot තුන උඩ ක්ලික් කරලා ඊට පස්සේ ආයෙ view contact ගිහිල්ලා ඊට පස්සේ තමයි ආයෙ මේ chat lock උඩ ආයෙ ක්ලික් කරලා දැන් ඒක on එකේ තියෙන ආයෙ ටික off කරගන්න මෙන්න මේ විදිහට. ඊට පස්සේ ආයෙත් ඔයාලා password එක ගිලනවා. ඊට පස්සේ ඔයා මේ ආයෙත් ගහපු password එක මෙන්න මෙහෙම ගහන්න ඕනේ. හරි. එහෙම තමයි අපි chat එකකට සාමාන්‍යයෙන් lock එකක් දාගන්න. හරි ඉතින් ඔයාට තව feature එකක් තමයි ඔයාට පුළුවන් මේ ඔයාගේ chat එක මෙතනින් ඔයා type කරපු chat එක ඕන නම් මෙතනින් ආයෙ edit කරන්න පුළුවන්. කිසිම ප්‍රශ්නයක් වෙන්නේ නැති වෙන්න ඒක edit කරලා මෙන්න මේ විදිහට ආයෙ edit කරන්න පුළුවන්. ඉතින් WhatsApp එක ඔයා update කරගන්න ඕනේ ඉස්සෙල්ලාම. ඉතින් guys ඉතින් මේ 2023 අලුතෙන් ආපු features තමයි මේවා. ඉතින් ඔයාලා මාව subscribe කරලා නැත්නම් අනිවාර්යෙන් subscribe කරලා තියාගන්න. ඉතින් මේ වගේ තවත් ඉස්සරහට videos දැනගන්න. Hi guys එහෙනම් තවත් video එකකින් හම්බෙමු.